Disclaimer. This channel does not promote or encourage any illegal activities. All contents provided by this channel is meant for educational purpose only. අපේ channel එකට තාම අලුත් කෙනෙක් නම් පළවෙනි රතුපට subscribe button එක click කරලා අපිව subscribe කරන්න. අලුත්ම update ඔයාලටම ගෙන්න ගන්න bell icon එක click කරන්න. ඉතින් යාළුවනේ සුබ දවසක් සියලුම දෙනාට අදත් ඔයාලා එකතු වෙලා ඉන්නේ ඉනිෂිබල් ටෙක්නීෂියන් අරගෙන අලුත් වීඩියෝ එකක් එක්ක. ඉතින් අදත් අපි කතා කරන්නේ පොඩි ඇප්ලිකේෂන් එකක්. මේක ඔයා දැනටම දන්නවා ඇති. මේ ඇප්ලිකේෂන් එකේ නම තමයි Truecaller. මේක ඔයාගේ ෆෝන් එකට දාගෙන හිටියොත් එහෙම ඔයාගේ ෆෝන් එකට අඳුරන්නේ නැති නම්බර් එකකින් කෝල් එකක් ආවොත් ඒ නම්බර් එක අයිතිකාරයාගේ නම ඔයාට පෙන්නනවා ඔයාගේ ෆෝන් එකේ ඩිස්ප්ලේ වෙනවා. ඉතින් අතරම මේක ලොකු ඩේටාබේස් එකක්. මේ ඇප්ලිකේෂන් එක ඔයාලට වැදගත් වෙනවා. අතරම නම්බර් දන්නේ නැති වුණා කාගෙද කියලා හොයාගන්න. ඒ වගේම තමයි මේ ඇප්ලිකේෂන් එක ඔයාගේ ෆෝන් එකට දාද්දී ඔයාගේ contact ටික access කරන්න permission ඉල්ලනවා. ඒ කියන්නේ ඔයාගේ ෆෝන් එකේ තියෙන contact ටිකත් එයාලගේ database එකට ඇතුල් කරගන්නවා. මේ ඇප්ලිකේෂන් එක ඔයාගේ ෆෝන් එකට දාගෙන තිබුණොත් දැනටම ඔයා මේ ඇප්ලිකේෂන් එක පාවිච්චි කරනවා නම් දැනටම ඔයාගේ ෆෝන් එකේ තියෙන contact ටික මෙයාලගේ database එකට අරන් තියෙන්නේ. ඉතින් මේ වාගේ ලෝකේ කියන්නේ ලංකාවේ අපි ගත්තොත් ලංකාවේ මේ ඇප්ලිකේෂන් එක ෆෝන් එකට ඉන්ස්ටෝල් කරලා තියෙනවා නම් ඒ තියෙන ෆෝන් එකේ තියෙන contact එක එයාලගේ database එකට save වෙනවා. ඒ විදිහට තමයි මේකෙන් ඔයාගේ ෆෝන් එකට එන නම්බර එක අයිතිකාරයාගේ නම ඩිස්ප්ලේ කරන්නේ. ඉතින් ඒ නිසා මේක ඇත්තටම ප්‍රයෝජනවත් වෙන ඇප්ලිකේෂන් එකක්. මොකද ඔයාගේ ෆෝන් එකට එන අඳුරන්නේ නැති නම්බර වලින් එද්දී කාගේ තියෙන නම්බර එක හොයාගන්න පුළුවන්. ඒ වගේම තියෙන අවශ්‍යය තමයි ඔයාගේ තියෙන නම්බර ටික මෙයාලගේ database එකට save වෙනවා. ඉතින් ඇත්තටම කියනවා නම් ගොඩක් ඇප්ලිකේෂන් Play Store එකෙන් download කරද්දී ඔයාගේ ෆෝන් එකේ සමහර දේවල් access කරන්න ඉල්ලනවා. contact access කරන ගොඩක් ඇප්ලිකේෂන් වලින්. ඉතින් ඒ නිසා මේක ගොඩක් දුරට හානියක් වෙන්නේ නැහැ. තියෙන එකම දේ තමයි ඔයාගේ පෞද්ගලික contact තියෙනවා නම් මෙව්වත් එයාලගේ database එකට ඇතුල් වෙනවා. ඒ විදිහට ඔයාගේ contact වල ඉන්න නම්බර එකකින්, ඒ කියන්නේ උදාහරණයක් විදිහට ගමු ඔයාගේ contact වල ඉන්නවා A කියලා එක්කෙනෙක්. මේක එයාලගේ database එකට save වෙලා තියෙන්නේ. මේ A කියන එක්කෙනා තවත් ෆෝන් එකකට කෝල් එකක් ගන්නවා. ඒ ගන්න ෆෝන් එකේ මෙයාගේ contact එක save කරලා නැහැ. ඒ වුණාට මේ application එක දාගෙන තියෙන්නේ. එතකොට ඔයාගේ contact වල මේ A කියන එක්කෙනා ඉන්න නිසා database එකට save වෙනවා. ඒ නම්බරෙන් අරයට කෝල් එකක් ගද්දී ඒ database එක මාර්ගෙන් ඒ ෆෝන් එකේ ඉන්න කෙනාට මෙයාගේ නම ඒ විදිහට ඩිස්ප්ලේ කරනවා. A කියලා ඩිස්ප්ලේ කරනවා. ඉතින් මේක තමයි මේකේ සංසිද්ධිය. ඉතින් මේක වඩ ඇත්තට ප්‍රයෝජනවත් වෙන ඇප්ලිකේෂන් එකක්. තියෙන එකම අවශ්‍යය තමයි ඔයාගේ තියෙන contact ටික එයාලගේ database එකට save වෙන එක. ඉතින් ඔයාලට පුළුවන් කැමති නම් මේ ඇප්ලිකේෂන් එක දාගන්න. නොදන්න නම්බර වලින් එන කෝල් කාගෙද කියලා ඔයාලට හොයාගන්න පුළුවන්. ඉතින් ඔයා කැමති නම් මේ ඇප්ලිකේෂන් එක භාවිතා කරන්න පුළුවන්. භාවිතා කරන බයක් තියෙනවා නම් භාවිතා නොකර ඉන්න පුළුවන්. ඉතින් මේක තමයි අද අපි කතා කරන ඇප්ලිකේෂන් එක. Truecaller තමයි ඇප්ලිකේෂන් එක නම. මම හිතනවා ඔයාලට තේරෙන්නේ නැති කියලා. තේරුම් නැත්නම් පල්ලෙන් කමෙන්ට් එකක් දාන්න. මම අනිවාර්යෙන් උත්තර දෙන්නම්. ඒ වගේම අපේ channel එකට අලුත් කෙනෙක් නම් පල්ලෙහාට අතුපඩ subscribe button එක තියෙනවා. ඒක click කරලා අපි subscribe කරන්න පුළුවන් ඔයාලට. ඒක අපි හැමදාම මේ වගේ දාන වීඩියෝ ළඟටම දෙන්න ගන්න පුළුවන්. subscribe button එකට හැබැයි notification bell icon එක click කරන්න. එහෙනම් තවත් මේ වගේ හොඳ වීඩියෝ එකකින් අපි හෙටත් හම්බෙමු. සියලු දෙනාටම සුබ දවසක්. අපි ඉන්නේ සිබල් ටෙක්නීෂියන්.